හායි ළමයි, welcome back to our YouTube channel. මේ තියෙන්නේ අපේ සෙකන්ඩ් ව්ලොග් එක. ඉතින් අද අපි ගේන්නේ අපේ දිස්ත්‍රික් අවුරුදු උත්සවේ කොහොමද තිබ්බේ සහ එදා දවසේ අපි මොකද කරේ කියලා ඔයාලට ගේන්නේ. ඉතින් එදා දවස මුලින්ම ස්ටාර්ට් කරේ රෙජිස්ට්‍රේෂන් ටේබල් එකෙන්. ඊට පස්සේ අපේ දිස්ත්‍රික් එකේ හැමෝම එකතු වෙලා අපි මුලින්ම කිරි උතුරලා එදා දවසේ ඉවෙන්ට් එක පටන් ගත්තා. ඉතින් මේ තියෙන්නේ හා හා පුරා කියලා ආහාර අනුභව. අවුරුදු කෑම ඔක්කොම කාලා ඉවර වෙලා අපි ඊළඟට ලෑස්ති වෙන්නේ කට්ටිය එක්ක ෆොටෝස් ගන්න තමයි. මෙතන අපේ ක්ලබ් එකේ නිත්මි, මෙලනි, හංසිකා, භාවනා, ශාමන් අයියා මේ හැමෝම එකතු වෙලා ඉන්නේ ෆොටෝස් ගන්න. ඉතින් එතකොට මේ වෙනකොට ගේම්ස් ටික ස්ටාර්ට් කරන්න තමයි යන්නේ. ඉතින් අපේ දිස්ත්‍රික් එකේ හැම ක්ලබ් එකකම සපෝට් එකත් එක්ක අද අපි ගේම්ස් ඕගනයිස් කරලා තියෙනවා. ඉතින් බලමු අන්තිම වෙනකන් ඉඳලා කවුද මේ ගේම්ස් වලින් වින් කරේ කියලා. ඉතින් එදා දවසේ කණාමුට්ටි බිඳීම, ඉඳිකටට නූල දැමීම, බනිස් කෑම, කිරි කෑම, බැලුම් ඩාන්ස්, ඒ වගේම ලියෝ අවුරුදු කුමරා සහ අවුරුදු කුමරිය වැනි තරඟ ගොඩාක් ලෑස්ති කරලා තිබ්බා. ඉතින් මේ ඉන්නේ අපේ හංසිකා නාරි බිස්කට් නළල මත තබා ගැනීමේ තරඟයට සහභාගී වෙලා. ඉතින් එදා දවසේ එයා තියුණු තරඟයක් දුන්නා අපේ ක්ලබ් එකට ජයග්‍රහණය අරන් දෙන්න. හැබැයි එදා එයාට දිනන්න නම් පුළුවන් වුණේ නෑ. හැබැයි එයාට නාරි බිස්කට් එකක් නම් හම්බුණා එදා දවසේ. නටන්න නැතුව හිටියොත් අපේ ගගන ඉන්නවා ජජ් වලට, පසිදු ඉන්නවා ජජ් වලට. දැන් සින්දු ඉල්ලුවේ නටන්න නටන්න ඕනේ. එක තැන ඉන්න බෑ. නටන්න ඕනේ. සින්දු ඉල්ලුවේ නටන්න. හරි. දැන් ආය ඔළුවට ගන්න අත. ඉතින් ඒ වගේම අපේ හංසිකා එදා ලියෝ අවුරුදු කුමරිය තරඟයට සහභාගී වෙලා දෙවන ස්ථානය ලබා ගත්තා. හංසිකා දිල්සිරි. දෙවනි ස්ථානය. දෙවන ස්ථානය. ඉතින් මේ විදියට තමයි එදා දවසේ අපේ සෙන්කටගල අවුරුද්ද ඉවර වුණේ. ඉතින් මේ අවස්ථාවේ මම අපේ ඕගනයිසිං කමිටි එකට thank you කරනවා මේ වගේ ලස්සන ඉවෙන්ට් එකක් එදා දවසේ ඕගනයිස් කරන්න. අවුරුදු 2026 අවුරුදු කුමරිය අපි දැන් ඉතින් මේ තියෙන්නේ අපේ එදා දවසේ ගත්ත ෆොටෝස්. ඉතින් එහෙනම් අදට ව්ලොග් එක ඉවරයි. එහෙනම් අපි ගිහින් එන්නම්. බයි.